Hello, good morning ජේසු පිහිටයි ළමයි. ඔන්න අද මං ගොඩක් කියන්නට ආවේ ඔයාලට සොයනර් සම්භව වීම පිළිබඳව. ඒ කියන්නේ අපි උත්සාහයෙන් දෙයක් සෙව්වොත් ඒ දේ අනිවාර්යෙන් සම්භව වෙනවා. ඒ වගේම ගෙදරකට ගිහින් තට්ටු කරත් තට්ටු කරන කෙනාට දොර අරිනු ලැබෙනවා. යම් දෙයක් කෙනෙක්ගෙන් ඉල්ලුවොත් ඒ කෙනාට ඉල්ලන දේ දෙනු ලැබෙනවා. ඒ වගේම සොයන්න ඔයාලට සම්භව වෙනවා. තට්ටු කරන්න, ගෙදරකට ගිහින් තට්ටු කරන්න ඔයාලට දොර අරිනු ලැබෙනවා. ඒ වගේම යම් කිසි දෙයක් නැත්නම් ඔයාලා ළඟ නැත්නම් ඒක කෙනෙක්ගෙන් ඉල්ලන්න. එතකොට ඒ කෙනා ඔයාට ඒක ලබා දෙනවා. වැඩිපුර තියෙන දෙයක් නම් අපි ඒක ඒ කෙනාට ලබා දිය යුතුයි. ඒක තමයි ජේසුස් වහන්සේ අපට ආඥා පනත් වලින් කියලා දීලා තියෙන්නේ. ඒ වගේම අපි හැම එක්කෙනෙකුටම ප්‍රේම කළ යුතුයි. ඒ වගේම වෛරයෙන් ජීවත් විය යුතු වන්නේ නෑ. වෛරය අත්හැර ප්‍රේමෙන් ජීවත් වන්න. මෙයයි සැබෑ ස්වභාව ධර්මය.